ඔන්න ඉතින් සුබ දවසක් වේවා කියලා ඔයගොල්ලෝ හැමෝම බොහොම ආදරෙන් පිළිගනු ලබනවා. ඉතින් ඔන්න අපේ දෙවෙනි වීඩියෝ එක, දෙවෙනි දවසේ දෙවෙනි වීඩියෝ එක අයිටම් අද අරන් ඇවිල්ලා තියෙනවා 1 2 3 4 5 6ක් අරන් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තව ස්පීකර් අයිටම් තුනකුත් අරන් ඇවිල්ලා තියෙනවා. එතකොට අද ඔක්කොම අයිටම් 9ක වීඩියෝ එකක්, අයිටම් 9ක සේල් එකක් ඕගොල්ලන්ට අපි අද ලබලා දෙනවා. ඉතින් අයිටම් 9ම වෙළඳ පොළේ අඩුම මිලට අපෙන් ලබා ගන්න පුළුවන් සාලියවැව ඔන්ලයින් ෂොප් එකෙන්. ඉතින් බලමු අපි අයිටම් මොනවාද අද තියෙන්නේ කියලා. මෙන්න මේ ස්මාර්ට් වොච් එක. මේකේ එයාපොඩ් එකයි ස්මාර්ට් වොච් එකයි පටි 7යි. මේ ෆුල් බොක්ස් එකම ඉතින් ඔයාට ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ් ගිෆ්ට් එකක් දෙන්න උනත් මේ බොක්ස් එක පුළුවන්. ඕනම කෙනෙක්ට ගිෆ්ට් එකක් දෙන්න පුළුවන්, බර්ත්ඩේ එකට ගිෆ්ට් එකක් දෙන්න. ඉතින් මෙන්න මේක මේ අයිටම් ඔක්කොම තියෙන බොක්ස් එකම ඔයාලට 2900යි වෙන්නේ. පටි 7යි වොච් එකයි එයාපොඩ් එකයි. ඒ වගේම ඒකෙම තවත් මොඩල් එකක් තියෙනවා. මෙන්න මේක. මේකේ තියෙනවා අයිටම් 9ක්. මේ අයිටම් 9ම මොනවාද කියලා පෙන්නන්න. මෙන්න මේ නෝමල් වොච් එකයි ස්මාර්ට් වොච් එකයි එයාපොඩ් එකයි මුද්දක් තියෙනවා, ඒ වගේම වලලුත් තියෙනවා, තව චාජින් කේබල් එකක් තියෙනවා, ඒ වගේ අයිටම් ටිකක් තියෙනවා. ඉතින් ඒකෙම වර්ග දෙකක් විතර තියෙනවා. අනිකත් පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මෙන්න මේක. මේකේ නම් හැබැයි අයිටම් 14ක් තියෙනවා. මේකේ අයිටම් 14ක් තියෙනවා. අරකයි මේකයි දෙකම වුණාට එක ගණන් වෙන්නේ. ඒකේ නෝමල් වොච් එකත් හොඳ ක්වොලිටි එකටම තියෙනවා. මේකේ බලමු මොනවාද තියෙන්නේ කියලා. මොනවාද තියෙන්නේ කියලා දන්නෙත් නෑනේ. බලමු අපි මොනවාද තියෙන්නේ කියලා. එකින් එක අල්ලා. මෙන්න මේ ටික තමා තියෙන්නේ ඉතින් මේකේ. මේකේ තියෙනවා මෙන්න මේ විදිහට පටි 1යි 2යි 3යි. රෝස පාටින් පටියක් තියෙනවා. ඒ කියන්නේ ගර්ල් කෙනෙක්ට උනත් මේක පාවිච්චි දෙන්න පුළුවන් මේ ගිෆ්ට් බොක්ස් එකම. චාජින් කේබලේ තියෙනවා. ඒ වගේම වයර්ලස් චාජින් iPhone වලට වයර්ලස් චාජින්. දැන් නම් Android phone වලත් මේක ඇවිල්ලා තියෙනවා මේ ඔප්ෂන් එක. ඒ වගේම මෙන්න මේ වගේ නෝමල් ස්පීකර් එකක් තියෙනවා. එතකොට වොච් එකට බැක් කවර් එකක් තියෙනවා. C to lightning cable එකක් තියෙනවා. චාජින් කැටයක් තියෙනවා. ඒ වගේම එයාබඩ්ස් එකක් තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ වයර්ලස් චාජින් සපෝට් කරන පවර් බැංක් එකකුත් මේකට එනවා. ඉතින් මෙන්න මේ අයිටම් 14ම ඔයාට වෙන්නේ රුපියල් 4900යි. මේ අයිටම් 14 බොක්ස් එකම ඔයාට වෙන්නේ රුපියල් 4900යි. ඉතින් ඒකත් ඕන කෙනෙක් ඉන්නවා නම් මේක නම් දැනට අපි ගාව අයිටම් මේ ස්ටොක් එකේ ගොඩක් නෑ. ඕන කෙනෙක් ඉන්නවා නම් අපිට අනිවාර්යෙන් WhatsApp message එකක් දාලා කලින්ම ඕඩර් එක දාලා තියාගන්න. ඉතින් මේකෙත් අයිටම් එක මේකෙත් කෑලි 9යි තියෙන්නේ. මේකත් වෙන්නේ 4900යි. ඒ වගේම තමයි මෙන්න මේ iCO brand එකේ AS 501 C කියන ටෝච් එක. මේකේ සයිඩ් ලැම්ප් එකත් එක්ක ටෝච් එක එන්නේ. මේක ඔයාලට රුපියල් 400යි වෙන්නේ. මේකේ මිලි ඇම්පියර් 250ක බැටරියක් එන්නේ. 1 watt torch එකක් මේක. ඒ වගේම තමයි මෙන්න මේ 502 AS 502 කියන ටෝච් එක. මේක 365යි වෙන්නේ. මේකත් 1 watt එකක් මිලි ඇම්පියර් 500ක බැටරියක් එන එකක් මේක. ඉතින් එන්නේ ටෝච් වර්ග දෙකක් තියෙනවා. ඕන කෙනෙක් ඉන්නවා නම් ඕඩර් එකක් දාගන්න. ඊළඟට ගොඩක් කාමර වාහන ඩෙකරේෂන් වලට ලයිට් අයිටම් එක මෙන්න මේක තමයි ගොඩක් කට්ටිය හොයන්නේ. මේක මීටර් 5 රිමෝට් එකයි. අපිට රිමෝට් කන්ට්‍රෝල් එකෙන් ඕනෑම මාරු කර හැකි. ඒ වගේම කෙලින්ම චාර්ජර් එකක් හරහා ගහන්න පුළුවන්. මෙන්න මේ අයිටම් එක අපි ඕගොල්ලන්ට මේක සාමාන්‍යයෙන් 1500ට 2000ටත් යනවා. අපි 990 ගානේ අපේ ඔන්ලයින් පේජ් එක හරහා ඔයාලට. මිලදී ගන්න පුළුවන්. ඉතින් ඕන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් කෝල් එකක් දීලා ඔයාගේ ඕඩර් එක කලින්ම වෙන් කරලා තියාගන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඒ වගේම තමයි ස්පීකර් හොයන කට්ටියට ස්පීකර් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ ස්පීකරේ. මේකේ Bluetooth mic එකක් තමයි එන්නේ. මේ මොඩල් එක KTS 1330. රුපියල් 4500යි. කොහෙවත් නෑ 4500ට 1330 මොඩල් එක Bluetooth mic එකක් එක්ක 4500යි. ඒ වගේම තමයි මෙන්න මේ භාණ්ඩේ. මේක සින්දු කියන සෙට් එකට නම් සුපිරිම ක්වොලිටි. රුපියල් 10,000ට අඩුවෙන් පාත තියෙන හොඳම බබල් එකක් තමයි මේක. හොඳම ස්පීකර් එකක් JBL model එකක්. දැකපු හොඳම අයිටම් එකක් තමයි මේක. සින්දු කියන්න නම් සුපිරිම සවුන්ඩ් ක්වොලිටි එක තියෙනවා මේකේ. ඉතින් මේක අපි ඔයගොල්ලන්ට මේකේ මොඩල් එක තමයි BTS 1935. මේක අපි ඔයගොල්ලන්ට මේකේ හයි ක්වොලිටි මයික් එකක් එන්නේ මේ තියෙන ෆොටෝ එකේ. අන්න ඒ වගේ මයික් එකක් එන්නේ. මේක අපි ඔයගොල්ලන්ට දෙන්නේ වෙළඳ පොළේ මිලට වඩා සෑහෙන අඩුවට. අපි මේක ඔයගොල්ලන්ට දෙන්නේ රුපියල් 7800කට. කොහෙවත් මේවා මේ ගානට හම්බෙන්නේ නෑ. රුපියල් 7800කට තමයි දෙන්නේ. ඕන කෙනෙක් ඉන්නවා නම් ඕඩර් එකක් දාගන්න ඕන දැම්ම. ඒ වගේම තමයි මෙන්න මේ මොඩල් එක. KTS 1279. අඟල් 8ක ස්පීකරයක්. Bluetooth mic එක එනවා, රිමෝට් කන්ට්‍රෝල්. මේක අපි ඔයගොල්ලන්ට දෙන්නේ 6800යි. වෙළඳ පොළේ අඩුම මිල කොළඹ ගියත් ගන්න බෑ. සාලියාවෙන් ගන්න පුළුවන්. ඉතින් සාලියා ඔන්ලයින් පේජ් එක හරහා ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් 6800යි. සාලියා ඔන්ලයින් පේජ් එකෙන් විතරමයි මේක රුපියල් 6800කට ගන්න පුළුවන්. වෙන කොහෙවත් 6800ට මේක ගන්න ගියා හිතන්නවත් බෑ. ඉතින් ඔන්න ඔය අයිටම් ටික තමයි අද අපි සේල් කරේ. ඕගොල්ලන්ට ඕඩර් එකක් දාගන්න තියෙනවා නම් දාගන්න. ඒ වගේම තමා ඔන්ලයින් දාද්දි කෝල් එකක් දාලා අනිවාර්යෙන් ඔයාගේ ඕඩර් එක වෙන් කරගන්න. සමහරක් දේවල් ඉවර වෙනවා ටක් ගාලා. මොකද අඩුවට දෙන හින්දා ඉක්මනට අපිට ඕඩර් එනවා. ඉවර වුණාට පස්සේ මේ ඕඩර් සති දෙක තුනකින් ඕඩර් එක දුන්නාට පස්සේ සමහරක් විට අපි ගාව බඩු තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. හැබැයි ගෙන්නලා හරි දෙන්න පුළුවන්. එතකොට කාලයක් යනවා. ඊට කලින් වීඩියෝ එක දැක්ක ගමන් ඔයා ඕඩර් එක වෙන් කරගන්න. ඒ වගේම තමා ඔයාලට ඕනම දෙයක විස්තර දැනගන්න කෝල් එකක් ගන්න. ඕනම දෙයක් අහන්න නැත්තම් WhatsApp message එකක් හරි තියන්න. එතකොට මං ඔයාලට අදාළ භාණ්ඩේ හරි වීඩියෝස් එකක් සමගින් විස්තරය දාලා දෙන්නම්. ඉතින් ඔන්න එහෙනම් ආයෙත් වීඩියෝ එකකින් එනකන් හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා..